ආයුබෝවන් සුබ දවසක් ලයිෆ් ස්ටයිල් YouTube නාලිකාව සමගින් එකතුණු සියලුම දෙනාට. අද මම කියලා දෙන්නේ දෝසෙ කන්න, උළුඳු වඩේ කන්න, රසට හදන්න පුළුවන් සම්බෝලයක් ගැන. අපි සයිවර් කඩේ ගිහිල්ලා කන කොළපාට සම්බෝලෙ මතකයිනේ. මෙන්න මේ සම්බෝලේ ගෙදරදී බොහොම රහට කොහොමද හදන්නේ කියලා අද මම කියලා දෙනවා. ඔබ තවමත් අපේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක press කරලා අපේ YouTube නාලිකාව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම පැත්තෙන් තියෙන පුංචි bell icon එක click කරලා අපේ රසරහස් ඉක්මනින්ම ඔබ ළඟට ගෙන්න ගන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි බලමු මේ රසම රස කොළපාට දෝසෙ සම්බෝලේ කොහොමද හදන්නේ කියලා. මේ සම්බෝලට අපිට අවශ්‍යයි ගහගත් පොල් කෝප දෙකක් විතර. මම නම් මෙතන බෑ එකමාරක් වගේ අරන් තියෙනවා. සියඹලා ටිකක්, ලුණු කුඩු. ඊට පස්සේ අපිට ඕනේ කරපිංචා ඇති 5ක් විතර. අමු මිරිස් කරල් මේ වගේ 3ක් විතර තිබුණොත් ඇති මේ පොල් ප්‍රමාණයට. ලොකු ලුණු ගෙඩි භාගයක්, මේ වගේ පුංචි ඉඟුරු කෑල්ලක්. මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම වතුර පොඩ්ඩක් අවශ්‍යයි. මුලින්ම අපි මේ පොල් එක අරගෙන මේකට එකතු කරමු. මේ මිරිස් කරල් ටික පොඩියට කපලා. අපි මේක හදන්නේ ගලේ අඹරන්න නෙවෙයි, බ්ලෙන්ඩර් එකේ අඹරන්න. අපි මෙතන මේ වාජනයේ මිශ්‍රණය හදාගෙන එකපාරම බ්ලෙන්ඩර් එකේ අඹරගමු. අපි දැන් මේ අමු මිරිස් කරල් 3 සාමාන්‍ය ප්‍රමාණයට කපලා මේකට එකතු කරගන්නවා. කොළ පාට මිරිස්ම ගන්න. මොකද අපි මේ දෝසේ සම්බෝලේ හදන්නේ කොළ පාට නිසා මේකේ වර්ණය රැක ගන්න අපිට මේ කොළපාට මිරිස් හරි වටිනවා. ඒ නිසා අපි ඉදිච්ච නැති අමු මිරිස් තමයි ගන්නෙ. කොළපාට මිරිස් මේ පුංචි ඉඟුරු කෑල්ලක් හිණියට කපලා මේකට එකතු කරන්න. ගොඩාක් චුටියට කපන්න ඕනේ නැහැ. අපි බ්ලෙන්ඩ් කරන හින්දා හොඳට. ඊට පස්සේ අපි මේකට එකතු කරනවා ලොකු ලුණු. මේ වගේ ගෙඩියකින් භාගයක්. මම මේ ගෙඩියක් අරන් තියෙනවා ඔබට පේන්න. මේ වගේ ගෙඩියකින් භාගයක්. මේ වගේ ප්‍රමාණයක් හොඳටම ඇති. සාමාන්‍ය පොඩියට කපලා එකතු කරගන්න. මොකද මේකත් මේ ඔක්කොම අපි හොඳටම බ්ලෙන්ඩ් කරන්න ඕනේ. මුකුත් හොයන්න බැරි වෙන ඇඹරෙන්නම හොඳට ඇඹරෙන්න ඕනේ. බ්ලෙන්ඩ් එකක් නැත්තම් මේක ගලේ අඹරන්න පුළුවන්. බ්ලෙන්ඩ් එකක් නැති කෙනෙක් ඉන්නනම් මේක ගලේ අඹරන්න. එහෙම නැත්තම් පොඩි වංගෙඩියක දාලා කොටලා ගත්තත් බොහොම රහයි. මේ වගේම තමයි. ඊට පස්සේ අපි මේකට මේ වගේ කරපිංච සෝදාගත්ත කරපිංච ඇති 5ක් විතර එකතු කරමු. 4ක් 5ක්. මේකට කරපිංච එකතු වුණාම හරි රසයි. ඒ වගේම මේ කොළ පාට රඳව ගන්නත් අපිට කරපිංච උදව් වෙනවා. ඊට පස්සේ අපි මේකට ලුණු එකතු කරමු. ලුණු තේ හැඳි එකමාරක් වගේම එකතු කරනවා. අපි රස මදි නම් පස්සේ බලලා දාගමු. ඊට පස්සේ අපි මේකට ඇඹුල් එකතු කරන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි තෝසෙ හදනකොට තෝසෙ හොද්ද හැදුවත් අපි සියඹල එකතු කරනවා. ඒ නිසා මේකටත් අපි මේකේ සියඹලට 4ක් 5ක් විතර හොඳට වතුරට දිය කරන්න. මේ වතුර ගන්නකොට මතක තියාගන්න අපි මේ තෝසෙ සම්බෝලෙට දාන වතුර උපරිම ප්‍රමාණය මෙච්චරයි. ඊට වඩා අපි මේකට වතුර එකතු කරන්නේ නැහැ. ඒ නිසා පොල් කෝප්ප දෙකක් නම් වතුර සාමාන්‍ය මිලිලීටර් 50ක් වගේ තිබ්බොත් හොඳටම ඇති. මේ වගේ පොඩ්ඩයි අපිට ඕනේ. ගොඩක් දාගන්න එපා. එහෙම වුණොත් සම්බෝලේ ගොඩක් දිය වෙනවා. සියඹලා ටික දිය කළා මේකට දාන්න. අපි මේ ටික දැන් බ්ලෙන්ඩ් කරගෙන එමු. මේ මුකුත් මේක හොයන්න බැරි වෙන්න හොඳටම මේක බ්ලෙන්ඩ් කරන්න ඕනේ. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරන් ආපු එක බලන්න හොඳට ඇඹරිලා. මේකේ ලුණු කෑලි මිරිස් කෑලි කියලා වෙනම හොයන්නේ නැහැ. බලන්න ලස්සන පාටයි. මේ වෙලාවේ බලලා ලුණු මදි නම් ලුණු චුට්ටක් එකතු කරගන්න. මම ලුණු බැලුවා. මගේ ප්‍රමාණයට ලුණු ඇති නිසා මම එකතු කරන්නේ නැහැ.
බලන්න අපි සයිවර් කඩේ කන රසටම මේක ඔබට ලේසියෙන් ගෙදරදී හදාගන්න පුළුවන්. ලොකු වියදමක් නැතුව පුංචි වියදමකින් අමුද්‍රව්‍ය කිහිපයකින් හදාගන්න පුළුවන්. එහෙනම් අපි අදට ගෙන ආපු වැඩසටහන මෙපමණයි. ඔබ තවමත් අපේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් නැවතත් මතක් කරනවා පහළ තියෙන subscribe button එක press කරලා අපේ YouTube නාලිකාව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම පැත්තෙන් තියෙන පුංචි bell icon එක click කරලා අපි අලුතෙන් එකතු කරන රස රහස් බොහොමත් ඉක්මනින් ඔබේ කරගන්නත් අමතක කරන්න එපා. එහෙනම් අද දවසට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.